ආයිබංගල පිළිගන්නවා SL Tech FM එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලා මේක තුළ ඉන්නේ SL Tech FM YouTube channel එකකින් තවත් unboxing වීඩියෝ එකක් එක්ක. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බ මම අර කලින් දාලා තිබ්බ gaming mouse එක එහෙම නැත්නම් budget gaming mouse gaming මියාව ගොඩක් දෙනෙක් අගය කරලා තිබ්බා මේක ගොඩක් හොඳයි අපිට මේක ගන්න පුළුවන් කොහොමද කියලා ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බේ. ඒකට මම බොහෝ දුරට හැම කෙනාට වගේ උත්තර reply දැම්මා. ඉතින් මම අලුතෙන් PC එකක් හැදුවා. ඒ කියන්නේ මහා ලොකු PC එකක් නෙමෙයි dual core processor එකක් දාලා 2GB RAM 500 hard disk වගේ දාලා මම ටෙස්ට් කරන්න වගේ නිකන් හැදුවේ. මම ඒක අයින් කළා දැන් වෙන PC එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. අයින් කරනවා ගැන එකක් තියෙනවා. ඒක අප්ඩේට් කරන්න බලාපොරොත්තු වෙනවා. මම මේ නිකන් ටෙස්ට් එකට වගේ හැදුවේ. ඉතින් ඒකට මම mouse එකක් බලන අතරේ මට online shop එකකින් හම්බුණා මෙන්න මේ වගේ Blacklight G6 කියන gaming mouse එක. ඉතින් ඇත්තටම ගොඩක් අඩු price range එකකින් මේක ගන්න පුළුවන්. price එක ගැන අපි ඉස්සරහට කතා කරමු. වීඩියෝ එකත් එක්ක නැදලා ඉන්නේ channel එක අලුත් කරන subscribe කරලා එකතු වෙන්න. bell එක කොල්ලලා තියබොත් මම මේ වලට ටිකක් දාපුවම ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද unbox කරමු මෙන්න මේ Blacklight G6 කියන gaming එහෙම නැත්නම් හෙන ගහන mouse එක. ඉතින් ඔන්න box එක බලන්න බලන්න මෙන්න මේ විදිහට අපිට ඉස්සරහා box එකේ ඉස්සරහම ගන්නවල බලාපොරොත්තු වෙනවා බලන්න පුළුවන් gaming mouse කියලා ගහලා දෙනවා වගේම mouse එකේ pitch එක බලන්න පුළුවන් සහ යටින් දෙනවා G6 කියලා ගහලා සහ මේගොල්ලන්ගේ logo එක ගහලා දෙනවා. ඉතින් ගොඩක් ලස්සනට mouse එකේ box එක පව හදලා තියෙනවා. ඒ වගේම යට specification බලා ගන්න පුළුවන් අපිට mouse එකේ. අපි වැඩිදුරටත් ගිහලා බලමු පිටිපස්සේ box එකේ තියෙන මොනවද කියලා. දැනට අපිට ඉස්සරහ බලා ගන්න පුළුවන් උනේ මෙන්න මේ වගේ interesting, ඒ කියන්නේ ලස්සන ගොඩක් දෙනගේ හිත දැන ගන්න පුළුවන් විදිහට mouse එක වුණානේ මේගොල්ලෝ box එකත් හදන්න උත්සාහ කරලා තියෙන බව. හරි ඉතින් box එක ඊට පස්සේ යටම දාලා ගන්න පුළුවන් අපිට Windows icons ටිකක් එක මෙයා Windows වලට support කරනවා කියලා. සහ අපිට mouse එක use කරද්දී වැදගත් වෙන කරුණු කිහිපයක් මේගොල්ලෝ බලන්න තියෙනවා. සහ mouse එකේ specification අපිට box එකේ පිටිපස්සේ උඩ බලා ගන්න පුළුවන්. මම buy කරන්න පුළුවන් link එක ඉදලා බලලා description එකේ දාලා තියන්නම්. ඒ වගේම ඔයාලට shop එකකින් ගිහලා Blacklight G6 කියන gaming mouse එක ඉල්ලුවන් පස්සේ ඔයාලට මෙන්න මේ mouse එක මෙලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මම ඉතින් මේ specification එක අඩේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ගොඩක් හොඳ specification වගේම ගොඩක් හොඳ color එකක් ඇති කියලා මම brightness එකත් ඇති කියලා මම හිතනවා. අපි බලමු කොතනද දැන් unbox කරන්න සහ box එකේ side එකේ මොනවද තියෙන්නේ කියලා වැඩිදුරටත් කතා කරලමු. ඉතින් mouse එකේ box එකේ side එකට ගත්තන් පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් උනේ. වැඩිදුරටත් ඒකල mouse එකේ RGB colors buttons සහ specification ගැන වැඩිදුරටත් සඳහන් කරලා තියෙනවා වගේම මේගොල්ලෝ side එක පව gaming විදිහට look එකක් එන විදිහට හදන්න අමතක කරලා නැති බව අපිට හොඳින් පේනවා. ඉතින් මේකේ වැඩි දෙයක් කතා කරන්න නැහැ. මේගොල්ලෝ මේකේ specs තමයි ගොඩක් දාලා තියෙන්නේ. ඔයාලා මේක buy කරලා මේකේ box එකද mouse එකද හැමදේම බලා ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් box එකේ අනිත් side එකට ගියට පස්සේ මට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ USB support කරනවා කියලා USB icon එකක් වගේම මේක තව තියෙන countries ටික දාලා තියෙනවා වගේම මේගොල්ලන්ගේ brand එක උඩින් සඳහන් කරලා තියෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්ති කියලා දැන් පේනවා ඇත්ති කියලා මම හිතනවා. ඉතින් වැඩිදුරටත් අපි කතා කරනකොට mouse එක unbox කරලාම ඉතින් box එකේ උඩ side එකේ තමයි gaming mouse කියලා බලා ගන්න පුළුවන් සහ මේගොල්ලන්ගේ logo එක බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට මෙන්න මේ වගේ අර shops වල buy කරන්න තියෙන අන්න වගේ එල්ලන්න කෑල්ලක් වගේම මෙතනින් තමයි අපිට unbox කරන්න තියෙන්නේ. අපි බලමු දැන් මේක unbox කරාට පස්සේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් box එකේ බලන්න පුළුවන් උනේ අපිට ඇතුලේ mouse එක විතරයි. ඉතින් packing නම් පොඩ්ඩක් අවුල් කියලා මට කියන්න කැමති. නමුත් මේ price range එකට මම ඉස්සරහට කියන්නම්. price range එකට මේක ගොඩක් වටිනවා කියලා මට කියන්න පුළුවන්. මොකද මම මේක use කරලා තියෙන නිසා. අපි දැන් වැඩ කරන්නේ නැතුව දැන් මම බලමු මේ mouse එක ලේට අරන් මේක specification කොහමද මේගොල්ලෝ කියපු විදිහටම මේක තියෙනවද කියලා. ඉතින් mouse එක box එකෙන් ලේට ගත්තාම පස්සේ වෙන්නේ මේ වගේ interface එක තමයි බලා ගන්න පුළුවන් උනේ. mouse එක ගොඩක් හොඳට හදලා තියෙනවා වගේ මේක හොඳ rubber එකකින් හදලා තියෙනවා කියලා මට කියන්න පුළුවන්. මොකද අතට හොඳට smooth විදිහට මේක හදලා තියෙනවා වගේම අපේ buttons වගේම වෙනදා වගේම අපේ සුපුරුදු buttons ටික බලා ගන්න පුළුවන් mouse එකේ. ඉතින් අර කලින් එනපු gaming mouse එක බලන්න නැත්නම් පළල description එකෙන් බලන්න පුළුවන් වගේම උඩ යට එන card එකෙන් බලන්න පුළුවන්. ඒ වගේම YouTube එකේ search කරන්න YouTube එකට ගිහිල්ලා SL Tech FM කියලා ඊට පස්සේ මගේ channel එකෙන් ඔයාලට මෙන්න මේ සේරම videos බලා ගන්න හැකියාවක් තියෙනවා වගේ. මෙන්න මේ mouse එකේ වැඩිදුර විස්තර කිව්වොත් එහෙම දෙපැත්තේ රබර් වලින් තමයි හදලා තියෙන ගොඩක් ස්මූත් විදිහට අපිට කිසිම අපස්ථාවක් නැහැ. පැය ගාණක් වුණත් ඒක දිගට මේ mouse එකෙන් වැඩ කරන්න පුළුවන්. වගේම රබර් ක්ලිප් හතරක් තියෙනවා සුපුරුදු විදිහටම mouse එකේ. ඒ වගේම sensitive point එක බලන්න පුළුවන්. අපි දැන් බලමු මේ mouse එකේ wire එකේ quality එක සහ මේකේ RGB colors වල quality එක. ඉතින් wire එක ගැන කතා කරොත් එහෙම අර කලින් mouse එක වගේ gaming විදිහට නම් මේ USB එක මෙයාලා හදලා නැහැ. නමුත් මේක හොඳ USB cable එකක් විදිහට මට කියන්න පුළුවන්. wire එකත් අතින් wire එකත් අර විදිහට දාලා gaming විදිහට මේගොල්ලෝ හදලා නැහැ. නමුත් mouse එක gaming උනාට අපි ඇති මොකද wire එක ගැන වැඩි බලන්නේ නැති නිසා. නමුත් wire එක ගැන බලන්න ඕනේ. ඒකට මේක හොඳ quality එකකින් කියලා
තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම අරක තරම් දිගත් නෑ වයර් එක. ඒක වැඩිය පොඩ්ඩක් කොටයි කොටමත් නෙමෙයි අපිට කොහොමද යූස් කරන්න පුළුවන් තරමේ දිගක් මේ වයර් එකට තියෙනවා. ඉතින් වයර් එක පෙන්නොත් එහෙම අපා මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දිලිසෙන සීන් එකේ තමයි වයර් එකක් තියෙන්නේ. අර විදිහට ගේමින් වල නම් විදිහට හදලා නැහැ. නමුත් ගේමින් විදිහට හදලා නැහැ කියලා පසුත වෙන්න එපා. ගොඩක් හොඳ ක්වොලිටි එකකින් මේ වයර් එක මේගොල්ලෝ හදලා තියෙනවා. ඉතින් මම ප්‍රයිස් රේන්ජ් එක ගැන කියන්නම් කීවා. ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරොත් එහෙම මේකේ ප්‍රයිස් රේන්ජ් එක වෙන්නේ රුපියල් 600ක් වගේ. මම බයි කරපු ෂොප් එකේ. ඉතින් ඔයාලට ලින්ක් එකේ දේවල් දාලා තියන්නම් ඔන්ලයින් බයි කරන්න පුළුවන් තැන්. අපි බලමු දැන් මේකේ ලයිටින් දාපුවා එහෙම නැත්නම් ප්ලග් කරාට පස්සේ කම්පියුටර් එකට කොහොමද මේකේ ලුක් එක කියලා. ඉතින් අපිට ලයිට්ස් ඔන් කරලා තියෙන ලා මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එක තමයි බලන්න පුළුවන් වුණේ අපේ mouse එකේ. ඉතින් ලයිට්ස් ඔන් කරලා තියද්දිත් අපිට ගොඩක් හොඳ කලර් රේන්ජ් එකක් එහෙම නැත්නම් බ්‍රයිට්නස් එකක් අපිට හොඳට බලන්න පුළුවන් මේ RGB කලර්ස් mouse එකේ. ඉතින් ඒ වගේම අපි දැන් බලමු ලයිට්ස් ඔෆ් කරලා තියද්දි කොහොමද මේකේ ලුක් එක කියලා. ඉතින් අපිට ලයිට් ඔෆ් කරලා තියද්දි බලන්න පුළුවන් වුණේ මෙන්න මේ වගේ ලුක් එකක් ගොඩක්ම ලස්සනයි RGB විදිහට. කලර්ස් මාරු වෙනවා තප්පරෙන් තප්පරයට මං හිතන විදිහට. අනේ තප්පරේ දෙකෙන් තුනෙන් වගේ මාරු වෙනවා ඇති. කොහොමද ගොඩක් හොඳ mouse එකක් කියලා මට ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන් ගේමින් mouse එකක් හොයන ඔයා වෙනුවෙන්. ඉතින් ප්‍රයිස් එක කතා කරත් රුපියල් 600කට වගේ ගන්න පුළුවන්. මං හිතනවා ගේමින් mouse එක අරඩ හොදනවා ඔයාලට මෙන්න මේ වීඩියෝ එක කරගත්තේ නැති කියලා. ඉතින් වැඩ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. වීඩියෝ එක හදලා ලයික් එක දාන්න අමතක කරන්න එපා. ඔයාලා ස්පෙල්ලින් කමෙන්ට් කරන්න. SL Tech එක අදලනේ සමු ගන්නවා. තවත් මෙයාගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු.